SL Chop Shop ඉතින් අපි Peugeot 203 එක fully restoration එකක් කරන්න යන්නේ. දැනට මේකේ අපි ටින්කරින් වැඩ ටික ඔක්කොම පටන්ගෙන තියෙන්නේ. මේකේ වීඩියෝ එකත් අපි එපිසෝඩ් විදියට BJ40 එකේ වගේ එපිසෝඩ් විදියට දාන්නම් කියලා බැලුවා. මොකද මේක සෑහෙන කාලයක් යනවා. ඒ වගේම මේක හදලා ඉවරලා වීඩියෝ ටික දාන්න ගියොත් ඔයාලට බලන්න සෑහෙන දවසක් යන හින්දා ඒ දිනේදා ප්‍රෝග්‍රස් එක එපිසෝඩ් විදියට හදලා දාන්නම් කියලා කල්පනා කරා. Peugeot 203 ඉතින් පළවෙනි එපිසෝඩ් එක ඔයාලට අද බලා ගන්න පුළුවන්. මම අප්ලෝඩ් කරලා තියෙනවා. වීඩියෝ එක ගිහලා බලන්න. SL Chop Shop ඉතින් Peugeot 203 අපි ඇත්තටම මේ Peugeot 203 ගොඩක් කල් ගෙනල්ලා ඊට පස්සේ අපි හිතුවේ මේක හදන්න නැති වෙයි කියලා. දාලා තිබිලා දැන් මේ අපේ කස්ටමර් කිව්වා ඒක යාලට හදලා දෙන්න කියලා. දැන් අපි ඇත්තටම කැලේ වෙලා විනාශම වෙලා තියෙන දැන් කොහොමද බලමු ඉස්සරහට අපි මේක රිකවර් කරන්නේ කොහොමද රිස්ටෝර් කරන්නේ කියන එක බලමු. ඕකනේ පස්ස Oh. Ah, ini kemana? Kandu. Dua terus kandu. කවයකින් වහලා තිබ්බේ වුණාට ගන්නම හරියක් නෑ දැන්න. යන්න. අයියා මෙහෙර පොඩ්ඩක් එහාට කරන්න දොර පිලා එහාට. ඔව් අයින්. හරි ඕම උස්සන්න. මෙහෙටද? ඕ ආ ඔහෙන් මෙහාට එවන්න ඕද? ඔහෙන් මෙහාට එවන්න. දොළ බීලා වයර් මේ මෙහෙම තියලා ගන්න බැරිද?
ආයේ දිරලා කියන්නේ දිගන්ත තැනක් නොමැත. බොනට් එක අරගත්තද අංකල්? ලොක් එක හිර වෙලා ඉතින්. ඔක්කොම යන්නේ. ඒ දෙක ඔක්කොම යන්නේ. කොහොමද? ඒ දෙක අයිති ඔක්කොම යන්නේ. කොහොමද? ඒ ගලවන්න. මෙතන යන්නේ කියන්නේ Dapat main nanti aku yang itu kau mau dapat. Dapat juga. Ini sudah lima kali और यहाँ पे तो कल बैठो नहीं। Oh, बोलो। बैठो ना। सर्वे की दिया वो देखिए ये तोंगल और मोके अंदर कितने यार अड़ी तुम आप तो दिखाई कौन है मामा दिखा वाह मैं दुकान में पता है की बता दे धन्यवाद क्यों मामा यार क्यों बाडू में तो आपको मामा जी देखिए लेना ही है ये बड़ा सत्तर का है ठीक है यहाँ को बड़ी लगा तुम ini Wah, kurang tak jalan ternyata. ये मैं बीज नहीं है मम्मी
Bang. තා පොඩ්ඩක් පස්සට ගන්න වෙන්නේ. කොහොම පටල කරලා තියන්න. තා පොඩ්ඩක් හරකට පස්සට. පාට. අයි කරලා රෙකෝඩ් දෙන්න. හරි. පස්සේ බලලා මම අයින් කරනවා. හද කරන්න. කොහොම තියා. ඒක බීලා ඇවිල්ලා. කටවල් කොහේ? ඒක හදන්න පුළුවන්. ඒක පින්න හදන්න පුළුවන්. Dia chat aja kan? Nah, sekarang dia. නිශාන් පෙට්‍රල් එකත් ඇතුළට දාලා. ඔතන මේකෙන් බැයි. අය මෙතන ඇතුළෙන් බැයිද අංක? බෑ දිගටම ඩෑෂ්බෝඩ් එක ගලමු. මේ කීයක් තලයක් ගන්නවද? මේ මෙතන මුල්ල සෑහෙන්න ගිහින් තිබ්බනේ. right සෑහෙන්න ෆ්ලෝ බෝඩ් එකේ දිරලා තිබ්බ කැලි ටික ඔක්කොම අපි අයින් කරගෙන තියෙන්නේ. මේ තියෙන්නේ කොහොම පොරොට් වෙලා තියෙන්නේ මේ ෆ්ලෝ බෝඩ්. තනිකර ඔක්කොම තියන්නේ සම්පූර්ණම මේකේ තිබ්බ පස්සලා තිබ්බේ ඔයාලා දැක්ක ඇති උඩට ගන්නවා. ඉතින් ඒක ඔක්කොම මේ විදිහට ගහගෙන තියෙනවා අපි. තවත් මේ කෑලි අපිට දාන්න තියෙනවා මේ ඔක්කොම දිරලා තියෙන්නේ. දිරලා නැති තැනක් නැති තරම් හොඳටම කරනවා අපි. ඉතින් දැන් මේක බලමු ඉස්සරහට කොහොමද වෙන්නේ කියලා. මම හිතනවා ඔයාලා පළවෙනි එපිසෝඩ් එක සම්පූර්ණයෙන්ම බැලුවා ඇති කියලා. ඉස්සරහටත් ඒ කියන්නේ අපිට මේක සතියෙන් දෙකෙන් අප්ඩේට් කරන්න පුළුවන් එපිසෝඩ් නෙවෙයි යන්නේ. සාමාන්‍යයෙන් මේකේ ප්‍රෝග්‍රස් එකක් වුණාම ඒ වීඩියෝ ටික එකතු කරලා ඔයාලට බලන්න. ඉතින් අපි බලමු. මම හිතනවා ඔයාලා සම්පූර්ණ පළවෙනි එපිසෝඩ් එක බලුවා කියලා. සෙකන්ඩ් එපිසෝඩ් එකත් පුළුවන් තරම් ඉක්මනින් දාන්න try එකක් දෙන්න. වීඩියෝ බලුවට thank you. SL Chop Shop subscribe කරන්න, share කරන්න.